Sarvanu Pyanoda Putriyanoda Sudhatmyanoda Vasamadina Ashirvad Karana Sekva. Amen. Priyadara Sahodara Sahodariyani Shudo Nikulamadunge Pudabimata Peminyau Obasama Shudo Nikulamadunge Ashirvade Labanata Sudanam Vana Mebhote අප එකිනෙකාගේ තිබෙන්නා වූ ශාරීරික මානසික සහ අධ්‍යාත්මික සියලු රෝගයන් දුරු කර අපට අවශ්‍ය කරන්නා වූ ශාරීරික සුවය මානසික සුවය සහ ඇතුළාන්ත සුවය අයදෙමින් අපි යාඥා කරමු මිනිසයන් ගලවා ගැනීම සඳහා මිනිසත් බවගෙන අපාත්‍ර විශ්ව බොහන්සේ රෝගාතුරයන් සුවපත් කළසේක අන්ධයන්ට පෙනීමද බිහිරන්ට ඇසීමද කුරුන්ට ඇවිදීමද මලවුන්ට උත්ථානයද ඔබ වහන්සේ දානය කළසේක ඔබ වහන්සේ වෙත විශ්වාසයෙන් පැමිණියා වූ කිසිවෙකු සුවය නොලබා ආපසු නොගිය බව අපි විශ්වාසයෙන් සිහිපත් කරමු ආත්මික ශාරීරික සහ මානසික සියලුම රෝග පීඩාවන්ගෙන් සුවය ලබා ගැනීමට බලාපොරොත්තු වෙන හා විශ්වාසයෙන් සිටින ඔබගේ දාස දාසීන් වෙත කරුණා බැල්ම හෙළුව මැනව අපගේ පූජා ප්‍රසාදිවරේ විශේෂ සක්‍රමෙන්තමේ වරම් තුල මෙහි රැස් සිටිනා වූ සදහවතුන් මත අධිගු කර යදින්නා වූ මෙම බලගතු යැදීමේ අනුහස්සින් ඔවුන් සුවපත් කළ මැනව එමගින් ඔවුන්ගේ සිළු අයහපත දුරු වේවා ඔවුන්ට සුවය සහනය හා සැනසීම ලැබේවා රෝග පීඩා සහ දුක් වේදනාවන් ඔවුන්ගේ ස්වර්ගීය සුබ සිද්ධියට මාර්ගය වන්නට ඔබ වහන්සේ අභිප්‍රාය වනසේක් නම් දෙවිපියාණන් වහන්සේගේ කැමැත්තට යටත්ව සියලු දුක් වේදනා ඉවසීමෙන් හා සාන්තිසින් දරා ගන්නට ඔවුන්ට ශක්තියත් ධෛර්යයත් දුන මැනව අපොස්තුල වරුන්ගේ දෙවියනි ප්‍රාණ පරිත්‍යාගි වරුන්ගේ දෙවියනි උච්චාරණවාදීන්ගේ දෙවියනි කන්‍යාවන්ගේ දෙවියනි ඔබ වහන්සේ අපගේ සහායට වඩිනසේක්වා ඔබ වහන්සේගේ නාමයේ උච්චාරණය කරන මොහොතේ සියලු සතුරෝ විසිර යත්වා ඔබ වහන්සේගේ දුක් විඳීම මරණය හා උත්ථානයේ බලයෙන් නපුරේ සියලු බලවේග අප කෙරෙන් දුරු වේවා අප සියල්ලන්ට සුවය හා සහනය ලැබේවා ඔබ වහන්සේගේ නාමය සදා දිනේවා Amen. Thank you.
අදර සහෝදර සහෝදරියනි මම මේ විශේෂයෙන් අවස්ථාවක් කොට ගන්නවා අද දවසේ අපගේ වැඩ කටයුතු සියල්ලක්ම සාර්ථකව කරගන්නට අපට අවශ්‍ය කරනා වූ ඒ සෑම සිළු ආශිර්වාදයක්ම අප වෙත වස්වාලු දෙවි සමිඳුන්ට තුති පුදන්නට වගේම අද මේ දේව මෙහේ ප්‍රධාන පියතුමා ලෙස කටයුතු කරනු ලැබුවේ අපගේ කොළඹ අගරදුගුරු පදවියේ විවාහ අධිකරණ කටයුතු භාරව සිටින අධිකාරු ෆ්‍රැන්සිස් නික්ලස් සේනානායක පියතුමා වගේම දිව්‍ය පූජා යාගයට හවුල් වුණා අපගේ ඡායල කලාපීය අනුනායක තැන්පත් අධිකාරු ශාන්ති කුමාර් වැලවිට පියතුමා අද දින සාන්ත නිකුලා මුනිතුමාගේ අපි මේ භාවිතා කරන විදිහට කියනවා හත් වෙනි නුවානේ එන අද සියලුම දෙමව්පියන් තමගේ දරුවන් රැගෙන ඇවිත් ආශිර්වාද ලබාගෙන එතුමාගේ පිහිට ලබා ගන්නා දිනේ අද විශාල ජනතාවක් සහභාගී වුණා විශේෂයෙන්ම මේ ප්‍රදේශයේ ඉපදුන දේශපාලන දැනට ඉන්න නියෝජ්‍ය අමාත්‍යවරු දෙදෙනෙක් හැටියට මමත් අපේ නේමල් අමාත්‍යතුමාත් අද මෙම දේව උත්සවයට අද සහභාගී වුණා විශාල ජනතාවක් සහභාගී වුණා අද සියලු දෙනාම බලාපොරොත්තු වුණේ මේ ශාන්ත නිකුලා මුනිතුමාගේ පිහිටෙන් තමුගේ පවුල් වලට තමුගේ දරුවන්ට දරුපල නොමැති තමුන්ගේ ඒ මෑණිවරුන්ට ඒ අවශ්‍ය පිහිට ලබා ගන්න ඒ පිහිට ස්ථීරියම ලැබෙනවා අපිට විශ්වාසයක් තියෙනවා සවිශේෂම කතෝලික ප්‍රදේශයක් ඇටියට මමත් අපේ නේමල් ඇමතුමත් ඉදිරියේදී අපේ ගම් ප්‍රදේශයේ මේ දේවස්ථානයේ දී හැකි ඉහළම සහාය දෙන්න බලාපොරොත්තු වෙනවා අද ශාන්ත නිකුලා මුනිඳුන්ගේ දේව මෙහෙයට සහභාගී වීමට වරම් ලැබීම ගැන මම ප්‍රථමයෙන්ම ස්තුතිවන්ත වෙනවා අද මේ අවස්ථාවට කතෝලික සහ අන්‍ය ආගම්වල අය මේ විශ්වාසයේ නිසා මෙතනට දාස් ගණනින් පැමිණ තිබෙනවා අද මෙම පල්ලිය මේ පල්ලිය සහ පල්ලිය ආශ්‍රිත ප්‍රදේශය විශාල දියුණුවක් මම දකින්න තිබෙනවා විශේෂයෙන්ම අපි මේ ප්‍රදේශයේ දියුණු කිරීම පිළිබඳව රජයටත් අධිකරු ජනාධිපතිතුමාටත් ප්‍රදේශ භාර නායක බැසිල් රාජපක්ෂ මැතිතුමාටත් අපේ ප්‍රදේශයේ මන්ත්‍රී සරත් ගුණරත්න මැතිතුමාටත් ඒ වගේම අපේ ප්‍රදේශ පාලි සභා මන්ත්‍රීතුමාලා ඒ වගේම අපේ පළාත් සභා මන්ත්‍රීතුමාලා පැමිණ සිටිනවා රජයට අපි ස්තුතිවන්ත වෙනවා මේක ඉතාමත්ම ඉහළ අන්දමින් අලංකාරව නිදහස්ව පවත්වීමට ඉඩකඩ සලස්වා දීම පිළිබඳවත් ඒ වගේම සියලුම පූජකතුමාලටත් මේ ඉතාමත්ම අලංකාර ලෙස පැවැත්වීම පිළිබඳව ස්තුතිවන්ත වෙනවා අද සුවිසෙහි දවසක් වෙනවා මොකද ශාන්ත නිකුලා මනුන්දුන්ගේ දේව මංගල්‍යයේ දිනේ දවසේදී අපි අද මහත්තයනේ බැතිමතුන් විශාල සංඛ්‍යාවක් දහ දහකට වැඩි පිරිසක් අද උන්වහන්සේට ගරුත්වය පුද පූජා පවත්වනවා ඒ නිසා අද මම හිතන්නේ බෝපිටිය දේවස්ථානය විශේෂ කැපකිරීමකට ලක් වෙලා තිබෙනවා අද අපි උනත් මේ පූජා භූමිය වෙනුවෙන් ගොඩාක් උපකාර කරලා තියෙනවා ඒ නිසා අද හුඟක් සතුරු දවසක දිනයක් සතුරු දවසක් වශයෙන් අපි දකිනවා උන්වහන්සේගේ මේ ආශිර්වාදය මුළු ගමටම ලැබෙන මොහොතක් ගමට ආශිර්වාද කරන මේ මොහොතේ අපිත් හැමෝම සමාජ සේවකයන් වශයෙන් ජනතාවට ඒ වගේම ගමේ සියල්ලන්ටම අපේ ආශිර්වාදයත් ප්‍රාර්ථනා කරනවා